ඔන්න මම YouTube channel එකකුත් start කරා. මොකද මගේ TikTok videos බලන ගොඩක් අය අහලා තිබුණා මගේ YouTube channel එකක් නැද්ද කියලා. ඉතින් ඔන්න මම start කරා. ඔයාලට පුළුවන් අද ඉඳන් මගෙන් හරිම ලේසියෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න. මේකෙදි මම විශේෂ අවධානයක් දෙන්න බලාපොරොත්තු වෙන spoken English වලට. මොකද හැමෝම මේ දවස්වල වෙන රටවලට migrate වෙනවා. ඉතින් ඔයාලා හැමෝටම ඉංග්‍රීසි ඕන නිසා මම බලාපොරොත්තු වෙන spoken English වලට වැඩි අවධානයක් දෙන්න. ඒ වගේම ඉස්කෝලෙන් ළමයි ඉන්නවනේ. ඉතින් එයාලට සමහරලාට එයාලා කියන දේක් තමයි අයියෝ අපිට grammar අමාරුයි කියලා. ඉතින් බය වෙන්න එපා. මම ඔයාලට හැම grammar points එකක්ම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලත් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම තව දෙයක් තමයි හැමෝම හිතාගෙන ඉන්න ඉංග්‍රීසි හරිම අමාරුයි. ඉංග්‍රීසි විෂයක් කියලා. ඇත්තටම ඉංග්‍රීසි කියන්නේ විෂයක්ද? නැහැ. ඉංග්‍රීසි කියන්නේ භාෂාවක්. ඉංග්‍රීසි කියන්නේ language එකක්. අපිට පුළුවන් ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඉතින් ඔයාලත් මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. Thank you.